ඔයාලා හැමෝටම මම මේ වීඩියෝ එකේ ඉතින් ඔයාලට විශේෂයෙන්ම ගේන්නේ භාවනාව සම්බන්ධයෙන් මගෙන් විමසපු ගැටලු සම්බන්ධයෙන්. ඉතින් ඒ සම්බන්ධ ඔයාලා දක්වලා තිබ්බ විමසීම් එකින් එකට මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. බලන්න ඔයාගේ විමසීමත් මෙහි අන්තර්ගත වෙනවද කියලා. මම දන්න හොඳම පිළිතුර තමයි දෙන්නේ. ඒ වගේම පොදු පිළිතුරක් මෙහිදී අන්තර්ගත වෙන්නේ. පුද්ගලිකව කාරණා විමසා බැලෙන්නේ නැහැ. එක තමයි අජිත් වර්ණසූරිය කියන එක්කෙනා අහලා තියෙනවා හිරවෙන ගතියක් තියෙනවා ඉස්සර තිබ්බේ සැහැල්ලු ගතිය නැහැ දැන් කියන එක. එතකොට ගොඩක් දුරට බලන්න ශක්තියින් හිර තියෙන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ කායික යම් දුර්වලතා තියෙන්න පුළුවන්. විශේෂයෙන් බලන්න ශක්තියින් හිරපැති තියෙන්න පුළුවන්. එතකොට ඒවට අවශ්‍ය පිළියම් ඔයාට වඩා යමක් දන්න කෙනෙක් කරහා සිද්ධ කරගන්න අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ඔයාගේ කායේ අදාළ කාලවකවානුව තුළ නිදහස් විය යුතු ශක්තියින් තියෙනවා ගුරුවරයෙක්ගේ උදව් උපකාර ඇතුව විසඳා ගන්න ඕන තැන්. අන්න එහෙම අවස්ථාවලදී යම් හිර අපහසුතා එන්න පුළුවන්. ඒ වගේම කරන්න තියෙන වත්පිළිවෙත් තියෙනවා. ඒ වගේ කාරණා තුලදී විමසීම ඒ වගේම ගුරුවරයෙක්ගෙන් උදව් උපකාර ගැනීම වැදගත් වෙනවා. මේක මම පොදුවේ කියන දෙයක්. ඊගාව කාරණය තමයි දුලාජ් සංදීප කියන ඒ කෙනා අහලා තියෙනවා පුළුවන් නම් භාවනා කරන්නේ කොහොමද සිත එකලාසයක් කරගන්න ඕනේ කොහොමද කියලා ආටිකල් ටිකක් දාන්නකෝ. ඉතින් මම ආටිකල් දාලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි සිතේ ස්වභාවය අධ්‍යයනය කරන්න ඕනේ. ඔයා ගාව තියෙන්නේ මොන වගේ සිතුවිලිද? ඒ කියන දේ සිතුවිලි වලට පරස්පරව ඒ කියන්නේ ඒ ප්‍රහීන කරන්න අවශ්‍ය කාරණා කටයුතු ඔයා තුලින්ම නිර්මාණය කරගන්න ඕන. බොහෝ විට සිතුවිලි අත්හැරීමට ප්‍රගුණ කිරීම කියන්නේ මධ්‍යස්ථ වාසයකට තමන් ක්‍රමයෙන් යොමු වීම තමයි වැදගත්ම දේ. ඉතින් මම ගොඩාක්ම ආටිකල් ඒ සම්බන්ධයෙන් දාලා තියෙනවා. මට හැකි වුණ විට ඔයාට ඒ සම්බන්ධයෙන් එන ලිපි පෙළ මම ඉහළට ගන්නම්. ඊගාව කාරණේ තමයි රුවන් ජොන්සන් කියන ඒ සහෝදරයා. ඉතින් ඒක මගේ පුද්ගලිකව මට දන්වලා තියෙන දෙයක්. ඊගාව පැනේ අහලා තියෙන්නේ කෞශල්‍යා කියන එක්කෙනා. පිටකොන්ද උඩට යමක් එනවා වගේ දැනෙනවා. පිටපැත්තෙන් බෙල්ල හරියෙන් සතෙක් දුවනවා වාගේ එක තැනක නලියනවා දැනෙනවා. පස්සට තල්ලු කරනවා වගේ. ඉතින් මේවා වෙද්දී ගැස්සිලා නිකම්ම ඇස් ඇරෙනවා බයට. මෙතන අවස්ථා කිහිපයක කාරණා මම දකිනවා. එතකොට පිටකොන්ද උඩට යමක් එනවා කියන්නේ යම්කිසි ශක්තියින් ගලණය වීමක්. එතකොට ඒ ගැන කිසිම ගැටලුවක් කරගන්න එපා. එතකොට ඒක බෙල්ල හරියෙන් යමක් දැනෙනවා සතෙක් දුවනවා වගේ. ඒක කියන්නේ එතනදිත් අර අපේ යම්කිසි ආකර්ෂණ ශක්තියක් ඒ වගේ දෙයක් ශක්තියින් සම්බන්ධයෙන් දෙයක් ඒකත් ඔයාට ගැටලුවක් නැහැ. නමුත් පිටිපස්සට තල්ලු කරනවා වාගේ ඉතින් ඒ වගේ ඒ කාරණේ තුලදී ඔයා චුට්ටක් ඔයා ගැන දැනගන්න ඕනේ ආරක්ෂාව පැත්තෙන් යමක් කරන්න. එතකොට මෛත්‍රී භාවනාව ඒ වගේ දෙයකින් එහෙම නැත්නම් තමන් ආරක්ෂා වලයක් නිර්මාණය කරගෙන භාවනා වැඩිම කළ යුතුයි. එතකොට බය වෙන්න එපා. ආයි ඔයා කන්ටිනියුලි ඒ භාවනාව කරගෙන යන්න. වැඩියෙන්ම ලෞකික භාවනා පැත්තට යනවට වඩා ඔයා හොඳයි සාමාන්‍යයෙන් ආනාපාන සතිය මෛත්‍රිය එහෙම නැත්නම් ආලෝකය සම්බන්ධ භාවනා ඒ වගේ දේවල් ප්‍රගුණ කරන් යන එක සිතුවිලි ප්‍රහීන කරමින් භාවනාවේ යෙදීම වැදගත්. හරි අපි ඊළඟ පැනේ තමයි නයෝමි දිලීපිකා කියන එක්කෙනා දාලා තියෙන භාවනා කරනකොට ඇඟ වෙවුලන ගතියක් එනවා. ඉතින් මෙහෙමයි සමහර අවස්ථාවල බලවේග සම්බන්ධ වෙන අවස්ථා තියෙනවා. සමහර දේවල් තියෙනවා කායිකව අපේ ශක්තියින් සම්බන්ධ වෙනකොට කායිකව තියෙන දුර්වලතා නිසා ඇඟේ ගැස්සීම් දේවල් එන්න පුළුවන්. එතකොට ඒවා අපි සම්බර කරගෙන යෑම වැදගත් වෙනවා. ඒ කියන්නේ අපේ දැන් එන ශක්තියට අපේ කය ඔරොත්තු දෙන්නේ නැහැ. ඔන්න ඔය දේවල් තියෙන්න පුළුවන්. ඒ නිසා අසමතුලිතතා නිසා කය ගැස්සීම් වෙනවා. අනිත් එක බලවේග සම්බන්ධ වෙනකොටත් ගැස්සීම් සිද්ධ වෙනවා. ඒ දෙකෙන් ඔයා බලන්න ඕනේ මොකද්ද ඔයාට අදාළත්වය තියෙන්නේ කියන එක.
ඊගාව කාරණේ තමයි අශෝක සෙනවිරත්න කියන එක්කෙනා අහලා තියෙනවා මොකද්ද බාහිර මොකද්ද අභ්‍යන්තර කියලා. ඒක මට ටිකක් පැහැදිලි නැහැ. ඒක නැවත සටහන් කරන්න විමසන්න. ඒ වගේම අශෝක සෙනවිරත්න නැවත අහලා තියෙනවා සිහිය කියන්නේ මොකද්ද කියලා. එතකොට ඒකදී සිහියෙන් ඉන්නවා කියන එක විශේෂයෙන්ම අපි වර්තමානයේ ජීවත් වෙනවා කියන එක. ඒ කියන්නේ ඔයා අතීතේත් නෙවෙයි අනාගතේත් නෙවෙයි ඔයා මේ ඉන්න මොහොත තුල ජීවත් වෙනවා කියන එක. එතකොට ඒක තමයි අපි පවත්වාගෙන යන්න ඕනේ. එතකොට ඒ කියන්නේ මම මේකෙදි කියන දේ පැහැදිලි ඇති. මම ලිපි සටහන් එක් කරලත් ඇති මගේ මුහුණු පොතේ. ඒ ලිපිය මම ඉහළට ගේන්නම් ඔයා වෙනුවෙන්. ඉතින් මම හිතනවා මාව පරීක්ෂා කරලා බලන්න නෙවෙයි ඔයා මෙම පැනය විමසුවේ කියලා. මට දැනෙන විදිහට ඔයා යමක් දන්න කෙනෙක්. ඔයා නොදන්න කෙනෙකුත් නෙවෙයි. හරි. ඊගාව කෙනා තමයි ඉසුරි මහවත්ත. මං ඇස්පියන් මෛත්‍රී භාවනාව කරන් යද්දී ඇස් වලට උඩින් එළියක් පැතිරෙනවා. දැනෙනවා ඇස් වහගත්තාම තියෙන කළුවර නැහැ. එතකොට ඒකට සිත යොමු වෙද්දී ආයෙම කළුවරයි. ලොකු එළියක් වගේ දැනෙන්නේ තේරෙන්නේ නැහැ අක්කේ. අනිත් දේ මං භාවනා කරෙත් ඔයාගේ පෝස්ට් දැකලා මේ ළඟදී ඉඳන් ස්තුතියි ඔයාට. ඇත්තම කෘතඥතාවයට ස්තුතිවන්ත වෙනවා. ඉතින් හොඳ ගමනක් යන්න කියලා මුලින්ම මම ඔයාට සුබ පතනවා. ඒ වගේම නංගි ඔයා ආලෝකයේ එළියට සිත යොමු කරන්නේ නැතුව ඔයා භාවනා කරන් යන්න. හරිද? ඇස් පියාගත්තාම එන ආලෝකය ඔයා දැක්ක එතනින් ඒක අත්හැරියා. ඔයා නිසල්මන්ව බලාගෙන භාවනා කරන්නේ. එතකොට ඒ වගේම නැවත කාලෙකදී ඒ කියන්නේ දැන් ඔයාට දවස් කිහිපයක් යනකන් නැති වුණත් ආයි එම ආලෝක එළි විවිධ වර්ණ වලින් පේන ගනි. නමුත් ඒ සඳහා ඔයා දැක්ක එතනින් අත්හැරියා. මං කියන දේ පැහැදිලි ඇති නේද? එතකොට ඔයාට විවිධ වර්ණ වලින් විවිධ විශාලත්වය විශාල වෙලා කුඩා වෙලා ඔය ආකාරයට ඔයාට ආලෝකයේ වල ස්වභාවයන් විවිධාකාරයෙන් පෙන්වුම් කරා. ඒ දකින හැම දෙයක්ම ඔයා දැක්ක ඒක හඳුනාගත්තා ඔයා අත්හැරියා. අන්න ඒ විදිහට ඒක තුල ඒක සොයමින් යන්න උත්සාහ ගන්න එපා. එතකොට අපිව එක තැනක විතරක් රැඳෙනවා. එතකොට පොඩ්ඩක් බලන්න මං කිව්ව විදිහට කරලා ඔයාට ඒකේ සාර්ථකත්වයක් ලැබෙයි. ඒ වගේම ඔය ගමනට සුබ පතනවා. ඉතින් ඒකම ගයත්‍රිකේ රණතුංග අහලා තියෙනවා. ඔය දේ මටත් තියෙනවා. හරියට ලයිට් එකක් දාලා වගේ වෙන්න ගත්තා. ඉතින් මම හිතනවා මේ සම්බන්ධයෙන් ඔයාට ඉසුරි මහවත්තට දුන්න පිළිතුරම ප්‍රයෝජනවත් වෙයි කියලා. මොන හරි තියෙනවා නම් නැවත අසන්න මේ වගේ පෝස්ටුවකින්ම. ඒ වගේම ඊගාවට අපේම රජෙක් අපේම රටක් කියන ප්‍රොෆයිල් එකකින් හුස්ම රැල්ලට අවධානය තියාගන්න බෑ. හිතේ කලාසයක් කරලා තියාගන්න බෑ. මම මේ විදිහට පැහැදිලි කරන්නම්. ඔයා අවුරුදු 35ක් හෝ 40ක් අතර වයස් සීමාවක කියලා හිතන්නකෝ. එතකොට ඔයාගේ හිත ඔයා විවිධාකාරයෙන් පුහුණු කරලා තියෙනවා. වේද සමාජ පන්ති වල ඇසුරු කරලා තියෙනවා. විවිධ දේ ඔයාගේ ඔළුව තුල තියෙනවා. ඉතින් ඔයා භාවනා කරන්න ආරම් මාස 5ක් 6ක් හෝ සතියක් දෙකක් හෝ එහෙම නැත්නම් පැය කිහිපයක් වෙන්න පුළුවන්. ඉතින් අපිට එකපාරටම නොහැකි භාවනාවකදී අපේ පෙර තිබ්බ දේවල් එක්ක අපි ගැටුණු දේවල් අපිට එකපාරට අත්හරින්න. ඉතින් ඒ නිසා අපි ක්‍රමයෙන් තමයි මේ දේවල් පුහුණු කරන්න ඕනේ. ඔයාගේ දුර්වල තැන් හඳුනා ගන්න. ඔයා මොන වගේ දේවල් එක්කද ගැටෙන්නේ කියන එක. එතකොට ඒ කියන්නේ පංචේන්ද්‍රයන් තුල ඔයා පිනවන්න කැමති ස්වභාවයන් තුල ඒ දේවල් අත්හරින්න. අත්හරින්න කියන්නේ මේ අන්තකාමීව අත්හරින්න කියන එක නෙමෙයි. ඒ කියන්නේ මධ්‍යස්ථ ස්වභාවයකට ඔයාගේ සිත පවත්වාගෙන යන්න ඔයාගේ මනස පුහුණු කරන්න. ඒ වගේම ඔයාගේ කමටහන තුලින් ඔයාගේ වෙනස් සිතුවිලි ඇවිල්ලා කමටහන ගිලිහෙනවා නම් ඔයා නැවත ඒක සිහියෙන් ඔයා දන්නවා මේ කමටහන මගෙන් ඈත් වෙනවා කියලා ඔයා නැවත කමටහනට එන්න. ওই විදිහට අර දුවන්න හදන ගොනා මෙල්ල කරගන්න උත්සාහ ගන්න. ඔයාට පුළුවන්. ඒක බැරි වෙන්නේ නැහැ.
ඉතින් අදටත් මේ හොඳ භාවනා කරන් යන අය වුණත් යම් යම් අවස්ථාවල භාවනා කරනකොට හිත වෙනත් තැන්වලට යනවා. ඉතින් ඒක මගේ මේ අපි ආශ්‍රය කරන සමාජය තුලත් මම දන්න කාරණයක්. ඉතින් ඒ වුණාට එතනින් ආයි සිහියට ඇවිල්ලා ආයි නැවත කමටහනට යන්නේ. කමටහන තමයි වැදගත්ම දේ. හරි ඊගාව පැනයට ගියොත් ලක්සිත කේසාන් එතකොට එයා කියලා තියෙනවා ඉන්බොක්ස් බලන්නකෝ කියලා. මම සාමාන්‍යයෙන් ඉන්බොක්ස් පිළිතුරු දෙනවා අවමයි. ඊගාව එක්කෙනා චූටි දෝනි මම භාවනා කරද්දී එකපාරටම සිතුවිලි නවතුණා. ඒ බව හොඳටම දැනුණා. පස්සේ භාවනා කරන්න හිත බය වුණා. මෙහෙමයි සිතුවිලි නැවතුණා කියන තැනදී ඔයා බය වෙන්න එපා. ඒක හොඳ අවස්ථාවක්. හොඳ පියවරක්. එතකොට ඒකෙදී ඒ කියන්නේ ඔයාගේ වටේ ඕරා ශක්තියක් හදාගෙන කියන්නේ ඕරා වලල්ලක්. ඒ කියන්නේ සුදු පාට ආලෝකයෙන් ආරක්ෂා වලයක් හදාගෙන ඊගව දවසේ ඉඳන් භාවනා කරන්න. ඒ වගේම ඔයා බුදු ගුණ සිහිපත් කරලා මෛත්‍රී භාවනාවෙන් ඔයාගේ වටේ ආලෝක එළියක් හදාගෙන මම ඒ සම්බන්ධයෙන් දාලා තියෙනවා ලිපි. ඉතින් ඒ සම්බන්ධයෙන් ඒ විදිහට කටයුතු කරන්න අවශ්‍යයි. එතකොට ඒ විදිහේ ආලෝක වලයක් නිර්මාණය කරගෙන ඔයා ආරක්ෂිතව භාවනා කරන්න. ඊගාවේදී ඔයාගේ අර කාලතරණ මනස කාලතරණ අත්දැකීම් වලට යන්න ඉඩ තියෙනවා බොහෝ දුරට. එතකොට ඒ වගේම ප්‍රාණායාම භාවනා අභ්‍යාසය වැඩිම වැදගත් වෙනවා ඒකම. ඉතින් ඒ ගැනත් අධ්‍යයනය කරලා ඔයා අවශ්‍ය දේ සූදානම් කරගෙන ඔයා ඉදිරි භාවනා ගමන යන්න මම ඔයාලට සුබ පතනවා. මුදිත මල්ලි හොඳයි. ඊගාව එක්කෙනා කියන්නේ චන්ද්‍රා නිකපිටිය. එතකොට එයා කියන්නේ අරමුණ අමතක වෙලා සිතුවිලි එනවා. එතකොට ඒකෙදි ඔයා නැවතත් අරමුණට යන්න වැදගත් වෙනවා. ඒ කියන්නේ ඔයා දන්නවා ඔයාගේ සිතුවිලි අරමුණෙන් පිට යනවා කියන එක. ඒකත් හොඳ සිහියක් නේ. එතකොට ඔයා නැවත ඔයාගේ අරමුණට එන්න. කියන්නේ මම අර කලිනුත් මේ ඒක ගැන සඳහන් කරා අපේ සිත නිතරම යන්න හදන්න. එතකොට අපි ඒක බැඳගන්නයි මේ උත්සාහ ගන්නෙ. අපේ තියෙන යම් යම් දුර්වලතා අපි අපේ තුලින් ඉවත් කරලා. ඉතින් ඔයා දන්නවා ඔයාගේ තුලින් ආයේ කමටහන ගිලිහෙන බව. ඔයා නැවත කමටහනටම එන්න ඕනේ. ඔයාගේ දුර්වලතෙන් ඔයාගේ අඩුපාඩු ඔයාගේ සිත කොතනටද නිතරම යන්නේ. ඒ දේවල් ගැන හොඳ අවධානයෙන් ඉඳලා ඒවත් එක තියෙන ගැටීම් බැඳීම් ස්වභාවයන් මධ්‍යස්ථ බවකට ගේන්න. හරි මේ තමයි මගේ අර පෝස්ට් එකට සම්බන්ධයෙන් විමසා තිබ්බ පැනයන් වලට පිළිතුරු. හරි මොන හරි අහන්න තියෙනවා නම් විමසන්න කියලා කියනවා. නැවතත් මම වීඩියෝ එකකින් අවශ්‍ය පිළිතුරු කාරණා ගේන්න මට පහසුයි මේ ආකාරයට ඔයාලට පිළිතුරු ගෙන එන එක. ඉතින් ඉන්බොක්ස් නම් මම ඔයාලත් එක්ක කතා කරනවා අඩුයි. ඒ වගේම අනිත් කාරණේ තමයි ඔයාලා ගොඩාක් දුරට කල්යාණ මිත්‍ර ඇසුරක හෝ එහෙම නැත්නම් ගුරුවරයෙක්ගේ සහාය ගන්නවා නම් වඩාත් වටිනවා. තනියෙන් යන්න පුළුවන් කියලා හෝ එහෙම නැත්නම් තමා තමයි සියල්ල දන්නේ කියන මතයෙන් යන්න එපා. මොකද අපිට මේවත් එක්ක ගනුදෙනු කරනකොට ගොඩාක් අපි ගනුදෙනු කරන්නේ නොපෙනෙන තලයන් එක්ක මානයන් එක්ක. එතකොට මේ පෙන්වන දේවල් තුළ අපිට සත්‍යතාවය අසත්‍යතාවය විසඳා ගන්න නොහැකි අවස්ථා තියෙන්න පුළුවන්. හොඳයි එහෙනම් මම ආයි වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.